අම්මේ මේ මං පාටි එකට ගිහින් එන්නම් ඈ. ඈ කොහේ යනවා කිව්වා? මගෙන් අහලාද යන්නේ? ආ? නෝනා හමුම ප්ලෑන් කරලා නෝනා හමුම යන්න. නෑ නෑ උඹ කොහෙවත් යන්නේ නෑ. මමනේ කියන්නේ. ඇයි අම්මේ ගහගෙන එන්න එපා. මම කිව්වා. හරිද? නෑ නෑ 9ට නෙමෙයි 10ට ආවත් යන්න එපා. පලයන් කාමරේට. නෑ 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 මම කියන විදියට ගෙදර ඉන්නවා නම් ඉඳපන්, නැත්තම් පලයන් ගෙදරින්. එච්චරයි. ආයි ගියොත් එන්න බෑ. නෑ පලයන් කාමරේට. නෑ නෑ කොහෙවත් යන්නේ නෑ. පලයන්. අම්මේ මේ මං පාටි එකට ගිහින් එන්නම් ඈ. කොහේ යනවා කිව්වා? කාත් එක්කද යන්නේ? ආ? ඉස්කෝලේ යාළුවොත් එක්ක? ආ එහෙමද? කීයටද එන්නේ දැන්? 10ට නෑ නෑ 10 නෙමෙයි 9ට. නෑ නෑ 9ට. මමනේ කියන්නේ. 9ට එන්න බැහැ නම් යන්න එපා උඹ. පලයන්. 9ට එන්න ඕනේ ඈ. ආයේ කියන්නේ නෑ 9ට එන්න ඕනේ. පලයන් පලයන් පලයන්. හරි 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 හරි. අම්මේ මං පාටි එකට ගිහින් එන්නම් ඈ. කොහෙද පුතේ යන්නේ? යාළුවොත් එක්කද? ඈ සල්ලි තියනවද? සල්ලි තියනවද කියන්නකෝ. මමත් දෙන්නම් කීයක් හරි. තාත්තා දුන්නා? ආ පරිස්සමෙන් එන්න ඕනේ කීයට දෙන්නේ? 10ට නෑ හෙට උදේට එන්න. හෙට උදේට මං කෑම ඔක්කොම හදලා තියන්නම්කෝ. හරිද? හෙට උදේටම එන්න. නෑ ඔය රෑ ජාමේ ඉන්න ඕනේ නෑ. ඉඳලා හිමීට එන්ජොයි කරලා එන්න. එන්ජොයි කරන්න ඈ. හරි එළ කිරි බයි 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 ගෙස් පිටයි. එළ බයි..